හදවතේ රන් මල් පූදී නිමක් ඈතියේ දැනුම් තයුරේ. යන හරි බර වගේ පෙන්නලා මාලිමාව හදන්නේ කිව්වා තමන්ගේ සීන සිතු මලිගාව ගහන්නේ ගොඩු පාර හදන්නේ ඇදියාව සිතුවිලි එක ඔබේ හිතට වෙයි වේදනාව. මවරු පියවරු පසුවි ගුරුවරු හැමදාම ආසල ජීවිතේ අපි දෙවිවරු. දැනගත සමගි ප්‍රශ්න වලට පිළිතුරු කැප වෙන්නේ නිතර හදන්න අපේ තන රිදවන්න එපා. ගුරු සිතකාගේ කවදාවත් පාට පාට දීපුවම දන්න අපට හැමදාම අඳුරෙන් අඳුරට නෙවෙයි අඳුරෙන් එළියට යන්න කිව්වා හැමදාම හිනා එක පෙරටම. දැනුම විනා වයන්නේ මම සංගීතේ වෙන අපි කවදාවත් කුසිල වගේ සංසාරේ. මල් පිපෙන්නේ ඔබේ දැනුමින් කාන්තාරේ. අපේ ගුරුතුමා තම තමන් යන්නේ ඉස්කෝලේ. පහනක් වී නුඹ මා යන මාවත එළිය කළා මගේ ගුරුතුමනි. නුඹ යන මාවතේ රන් මල් පූදී නිමක් නොමැති ඒ දැනුම් සයුරේ. පහනක් වී නුඹ මා යන මාවත එළිය කළා මගේ ගුරුතුමනි. වඳිනෙමි දෙපාද දින මෙලෙසට නුඹේ මගේ ජීවිතයට කළ දෙවි දේ. අපේ ජීවිතේ මඟ තියෙන්නේ බාධක නවතින්න බලන්න හොයන්න එපා සාධක. කියලා දුන්නේ පුතේ හැදියාව යඟ එක යන්න ඕන හැමදාම නෙවෙයි තනි පාර. කඳුවක් නෑනේ කොල්ලෝ හැම වෙලේ දැඟලිල්ල කොච්චර බැනුම් ඇහුවත් ගුටි කෑවත් අදි සැලකිල්ල. වැරදි තිබුණත් මඟට ගන්න ලේසිල්ල ගුරු වඳින් ඔබ ඇති වෙන තැන. දෙවෙනි පියා ඔබයි මේ හදවතේ රැඳුණු මං ගලපන්නේ වචන කියලා දුන්න අකුරු. දැනගත ජීවිතේ ගොඩක් වටින කරුණු මේ හැමදාම හැමදේම පවතින්නේ නැතිලු. යන හරි පාර වගේ පෙන්නලා මාලිමාව හදන්නේ කිව්වා තමන්ගේ සීන සිතු මාලිගාව. ගහන්නේ කොටු පාර හදන්න හැදියාව සිතුවිලි එක ඔබේ හිතේ වේදනාව. අවුරු පියවරු පසු ගුරුවරු හැමදාම ආසල ජීවිතේ අපි දෙවිවරු. දැනගත සමරි ප්‍රශ්න වලට පිළිතුරු කැප වෙන්නේ නිතර හදන්න අය අපේ තනතුරු. එතන වයන්නේ මම සංගීත වෙන්නේ අපි කවදාවත් දුක් වගේ සංසාරේ. මල් පිපෙන්නේ ඔබේ දැනුම් කාන්තාරේ. අපේ ගුරුතුමා තම තමන් යන්නේ ඉස්කෝලේ.